ආයුබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට හරිම ආදරෙන්. බින්දීස් ටේස්ට් YouTube channel එක subscribe කරලා නැත්නම් ආදරෙන් මතක් කරනවා මගේ channel එක subscribe කරන්න කියලා. අද මම ඔයාලත් එක්ක රසම රස සෝයා මීට් කරි එකක් හදන්නයි යන්නේ. මේ තියෙන්නේ ඒකට අවශ්‍ය කරන දේවල්. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට අපි කලින් තම්බගත්ත සෝයා මීට් ටික දාගන්නවා. ඒකටම කපාගත්ත බීලූණු, රම්බේ කරපිංචා, ඉඟුරු සුදුලූණු වගේම කපාගත්ත තක්කාලි ගෙඩියකුත් එකතු කරගන්නවා. දැන් මේ සෝයා මීට් එකට කහ කුඩු ටිකක්, තුන පහ කුඩු, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, උම්බල කඩ වගේම මිරිස් කුඩු ටිකක් එකතු කරගන්න ඕනි. මේ එකතු කරගන්න සියල්ලම ඔයාලගේ රස පදමට අනුව එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ සියල්ල හොඳින් කවලම් කරලා වතුර ටිකක් දාලා අපි වතුරෙන් තම්බ ගමු. සෝයා මීට් එක තැම්බෙන්න තියලා මම පොඩි තෙම්පරාදුවක් කරන්නයි යන්නේ. තෙල් ටිකක් දාලා තෙල් ටික රත් වීගෙන එනකොට ඒකට අබෑට තේ හැන්දකුයි සූදුරු තේ හැඳි භාගයක් විතර දාගන්න. ඒ ටික හොඳට රත් වීගෙන එනකොට කුරුඳු පොඩි කෑල්ලක්, කරපිංචා, බීලූණු ගෙඩි භාගයක් ඒකට එකතු කරලා පොඩ්ඩක් තෙම්පරාදු කරගන්න. දැන් අපේ සෝයා මීට් එකේ වතුර ටික හිඳිලා තියෙන්නේ. ඒකට අපි අපේ තෙම්පරාදුව එකතු කරගෙන හොඳින් කවලම් කරගමු. මේ තියෙන්නේ මං හදාගත්ත රසම රස සෝයා මීට් කරි එක. ඔයාලත් බලන්න මේ විදිහට හදලා කොච්චර රසද කියලා.